ආයුබෝවන් හොඳයි අදත් අපි බලමු රසවත් ආහාරයක් පිළිල කර ගන්න ආකාරය අද මම ඔබට සකස් කරන්න කියලා දෙන්නේ මේ දිනවල බෙහෙවින්ම දකින්න තියෙන කොස්සක භාවිතා කරලා කොහොමද නිවැරදි ආකාරයට කොස්සක කලුපුල් මාළුවක් සකස් කරගන්නේ කියලා ඉතින් මං හිතන්නේ වරක වැල මේ දිනවල බෙහෙවින්ම දකින්න තියෙනවා අපි සමහර දිස්ත්‍රික් කේන්ද්‍ර නීතිය සිටියත් තවත් බොහෝ දිස්ත්‍රික්වල කේන්ද්‍ර නීතිය නැති නිසාම කොස්සට කියන දේ සොයාගන්න අපහසුයක් නැහැ. ඉතින් මේ කොස්සට භාවිතා කරලා කොහොමද කල්පොල් මාළුව සකස් කරගන්නේ කියන එක බලමු. මේ මම මේ සඳහා භාවිතා කරනවා කොස්සට. මේ තියෙන්නේ තඹල වංගෙඩියේ පොඩක් තලාගත්ත කොස්සට. ඔබට වංගෙඩියක් නැත්නම් පුළුවන්කම තියෙනවා පිහියෙන් දෙකට කපලා ගන්න. ඊළඟට මම මේ සඳහා භාවිතා කරනවා ගම්මිරිස් කුඩු ටිකක් 3-5 කුඩු, ඒ වගේම කහ කුඩු සල්පයක්, උඹලකඩ සල්පයක්, උණුහාල් සල්පයක්, මිරිස් කුඩු සල්පයක්, අවශ්‍ය පමණ ලුණු. ඊළඟට රම්පි කර්පිංචා, සුදු ලුණු, රතු ලුණු, ගොරකතු කිහිපයක්, අමු මිරිස් එවගේම කුරුඳු සල්පයක් මම මේකට තවත් භාවිතා කරන දෙයක් තමයි සහල් සහ පොල් බදලා ගන්නවා අප මේ කොස්සට කළු පොල් කිව්වම අනිවාර්යයෙන්ම සහල්ුයි පොලුයි බදලා කළු වෙනනම් බදලා අඹර ගන්න අවශ්‍යයි ඒ අඹරා ගැනීමටත් අතීත ඒවාගෙන මේ අපිට ගයින්ඩරේ භාවිතා කරන්න පුළුවන් ගයින් කර ගන්න පුළුවන් ඉතින් ඒ සඳහා ගයින්ඩරේ භාවිතා කරන්න හිතලා අපි බලමු එහෙනම් කොහොමද මේක සකස් කරන්නේ කියලා. මම මුලින්ම කරන්න යන්නේ මේ 3-5 වර්ග ටික බැද ගන්න එකයි. 3-5 මේ ඉස්සෙල්ලා මම මේකට 3-5යි කරනවා. ඊළඟට ගම්මිරිස් කුඩු සල්පයක් මේ වගේ මිරිස් හැඳි කිහිපයක් මෙන්න මේ ටික එකතු කරලා මම හොඳින් බැද ගන්නවා බැදපු 3-5 සකස් කරලා ගෙදර කලින්ම තියාගෙන තිබුණා නම් ඔබට ඒක භාවිත කරන්න පුළුවන් එහෙම නැත්නම් ඔබ ඒ තරම් ඒ ගැන කනගාටු වෙන්න එපා පුළුවන්කම තියෙනවා මේ වගේ ආහාරය සකස් කරන අතරෙදිම ඔබට මේ 3-5 ටික බැද ගන්න. ඉතින් මම දැන් මේ 3-5 බදින අතරෙදී මේක බැදෙනකල් මම මේකට නේ මම පෙන්නන්නම් මම මේ මැටි බඳුන තමයි භාවිත කරන්නේ. මේ මැටි බඳුනට කොස්සට ටික දා ගන්නවා. විශේෂයෙන්ම වරකවල කොස්සට නම් ගොඩාක්ම රසවත් වෙනවා මේ කොස්සට කල්පොල් එක. ඒක මම මේකට එකතු කර ගන්නවා. රම්පි කරපිංචා ඊළඟට අමු මිරිස් රතු ලුණු ඒකම ගොරකයිති ගොරක කැබලි කිහිපයක් මම මේකට එකතු කරන්නේ නැහැ සුදු ලුණු සහ කුරුඳු ටික ඒකට හේතුව ඔබට ඉදිරියේදී පෙනේ ඉතින් මේ බලන මේ වගේ මම 3-5 ටික දුඹුරු පහ ගැනෙනකම් බැද ගන්න අවශ්‍යයි. දුඹුරු පැය ගැනුණාට පස්සේ අපිට පුළුවන් මේ වගේ දුඹුරු පැයට ආවම අපිට පුළුවන් මේ 3-5 ටික එකතු කරන්න කොස්සැටි ටිකටම. ඊළඟට මම කරන දේ තමයි මම ඔබ දකින්නේදී මම කහ කුඩු හැම එක කරේ නැහැ මේ බැදුම 3-5 බැද ගන්න එකට මම සෙට් එකටම එකතු කර ගන්න. ඊළඟට මම මේකට මේ වගේ උළුහාල් සල්පයක් එක් කරනවා ඊළඟට ලුණු අවශ්‍ය ප්‍රමාණය පමණ ලුණු එකතු කරන්න අවශ්‍යයි ඊළඟට අපි තියෙනව නම් විතරක් ඔබට පුළුවන් උඹලකඩ කැබලි කීපයක් භාවිත කරන්න නැත්නම් අවශ්‍යත් නැහැ මොකද රසය කියන එක මේ උඹලකඩ එහෙම නැත්නම් කරවල මාළු මස් ඒවා ඒ වගේ විතරක් නෙමෙයි අපිට රසවත් කරගන්න පුළුවන් ආහාර ඒව නැතුව. ඊට පස්සේ මම මේ සියල්ල එකතු කරලා මේකට දියකිරි ටික එක කරනවා. මේ වගේ දියකිරි ටික එකතු කරනවා. දියකිරි ටික එකතු කරලා මම මේක හොඳින් කවලම් කරගෙන
මෙයාකාරයෙන් කවලම් කරලා ලිපේ තියලා මේ දියකිරි වලින් මේක තැම්බෙන්න හරිනවා. අපි බලමු එහෙනම් දියකිරෙන් තැම්බෙන්න තියලා කොස්සට ටික. ඊළඟට මම මේකට මේ මේ තියෙන සහල් හැඳි දෙකක් විතර අරගෙන ඒ වගේම පොල් සල්පයක් අරගෙන මේකට මම එකතු කරනවා අර වෙනම තියාගත් සුදු ලුණු ටික. ඒ වගේම මේකට කුරුඳු පොතු කීපයක් එකතු කරගන්නවා කුරුඳු කැබලි කීපයක්. මේ දෙකට ඔබ ගාව ගෙදර තියෙනම නම් විතරක් පුළුවන්කම තියෙනවා ඉනසල් ඇඩ් එක ඉනසල් ලැටෙකුත් එහෙම නැත්නම් ඉනසල් කරලකුත් එකතු කරගන්න. දැන් මේ ටික මම මෙන්න මේ ආකාරයෙන් අර කලින් අපි දැක්කනේ ඔබ දැක්කනේ මම තුනපාටක බෙදගත්තා අන්න ඒ බඳුනටම දාලා මේ ආකාරයෙන් මේ සියල්ල බෙද ගන්න. මේක කළු පාට වෙනතේ බෙද ගන්න ඕනේ. මේ අපි ඒ නිසායි කියන්නේ කොස්සට කළු පොල් කියලා. මේ කොස්සට කළු පොල් මාළුව රසවත් වෙන නම් මෙන්න මේ සහල් සහ පොල් කළු පොල් අපි කියන්නේ මේකට කළු පොල් කියලා. කළු පොල් සකස් කර ගැනීම අත්‍යවශ්‍යයි. ඒ නිසායි මේකට කොස්සට කළු පොල් කියලා නම හැදිලා තියෙන්නේ. ඉතින් මට මතකයි කවුරුද්දක ශිෂ්‍යත්ව විභාගයටත් අහපු ප්‍රශ්නයක් තමයි කොස්සට කළු පොල් හදන්නේ මොන වගේද කියන එක. මේ දිනවල ගෙදර ඉන්න නිවසේ ඉන්න දරුවන්ට වැදගත් වෙයි කොස්සට කළු පොල් මාළුවා සකස් කරගන්න ආකාරය. මං හිතන්නේ මේ වගේ ගමේ කෑම බීම කන්න අපි ගොඩක් කුරුකුරුදු විය යුතුයි. ඒ සඳහා උදව්වක් වෙයි ඔබට. මම හිතන්නේ මම මේ කියලා දෙන ආහාරය සකස් කරගන්න ආකාරය. මේ වගේ අපිට පුළුවන්කම තියෙනවා ඒක හොඳින් රන්වන් පැහැය විතරක් නෙමෙයි රන්වන් පැහැයට එහා ගිය බැද ගැනීමක් සිදු කළ යුතුයි. මේ සුදු ලුණු භාවිතයත් එක්ක මේකේ රසවත් බවත් වැඩි වෙනවා. ඒ වගේම අහිතකර බවක් ඇති වෙන්නෙත් නෑ මේ මාළුවේ. තව ටිකක් මේ වගේ මේ සහල් ටික දුඹුරු පැහැ වෙනකන් බැද ගනිමු. සහල් පොල් කුරුඳු පොතු කැබලි කිහිපය මේ ටික අපි හොඳින් දුඹුරු පැහැ වෙනකන් බැද ගනිමු. මෙන්න මේ වගේ කළු පැහැයට ආවම අපිට පුළුවන් මේක ලිපෙන් ඉවතට ගන්න. ලිපෙන් ඉවතට අරගෙන අපි ටිකක් නිවෙන්න හැරලා ගයින්ඩරේක භාවිතා කරලා මේක අඹරා ගැනීම කරගන්න. මේ වගේ ගයින්ඩරේට දාලා වතුර ස්වල්පයක් එක් කරගෙන අපි මේක හොඳින් අඹරා ගැනීම කරමු. මේ ආකාරයෙන් අපි මේක හොඳින් අඹරා ගැනීම කරමු. මම හිතන්නේ ඉස්සර නම් අපි ඉතන අතීතේ නම් අපි මේ වගේ අඹරා ගන්න මිරිස් ගල භාවිතා කරන්න අවශ්‍ය වුණා. නමුත් එහෙම නැහැ. අපිට දැන් ඉතා කෙටි කාලයකින් මේ වගේ නවීන උපකරණ භාවිතා කරලා ආහාර පාන සකස් කරන්න පුළුවන්. අපි ඉතින් මේක පසකින් තියලා අපි බලමු. එනං අපි මේ සියල්ලම කරේ අපේ කොස්සට ටික ලිපේ තියලා කොස්සට ටික තැම්බෙනකන් තමයි. එහෙම නැත්නම් කොස්සට වල ලුණු මිරිස් ටික එකතු කරලා තුන පහක් කරලා ඒ ටික තැම්බෙනකන් තමයි මේ සියල්ල කරේ. අපි මේ කළු පොල් ටික එකතු කරන්න තවමත් වෙලාව නෙමෙයි. මේක තව ටිකක් හොඳින් හොඳින් අවශ්‍යයි. තව ටික වේලාවක් අපි එහෙනම් මේක සම්බා ගැනීම කරමු. අපිට පුළුවන් මේ ප්‍රමාණයට මෙන්න මේ වගේ හොඳින් තැම්බෙනකොට පුළුවන්කම තියෙනවා මිටි කිරි ටික එකතු කරගන්න කළු පොල් මිශ්‍ර කර. දැන් බලන්න මේ තියෙන අපි අඹරාගත් කළු පොල් මිශ්‍රණය මේකට මිටි කිරි ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා මේ කළු පොල් ටික. සමහරවිට මීට වඩා කළු පැහැයට ගත්තොත් එහෙම තවත් කළු පැහැ ගන්න වෙනවා අපේ මේ කළු පොල් මාළුව. ඔබට පුළුවන් ඒක තීරණය කරන්න. නිදහස තියෙනවා රන්වන් පැහැයටද කළු පොල් මාළුව සකස් කරන්න. එහෙම නැත්නම් තවත් අඳුරු එහෙම නැත්නම් කළු පැහැයටද කියලා. ඉතින් මෙන්න මේ වගේ අපිට මේ
කල්පොල් ටිකක් එක්කම අවශ්‍ය ප්‍රමාණයට මිටිකිරි එකතු කරගන්න පුළුවන්. මිටිකිරි එකතු කරලා අපි මේක හොඳින් නටව ගන්න අවශ්‍යයි. කොස්සට කල්පොල් මාළුවේ මිටිකිරි ටිකක් එක්ක මිශ්‍ර කරන නිසා කල්පොල් ටික උකු වෙන ගතියක් එනවා. එහෙම නැත්නම් අපේ මේ කල්පොල් මාළුව හොඳට උකු ගතියට එනවා. මම හිතන්නේ ඔබ මේ දිනවල නිවසේදී සකස් කළ යුතුම ආහාරය. ඒකට හේතුව තමයි අපේ අතීතයේදී අපේ මුතුන් මිත්තන් මෙවැනි ආහාර කෑම මේසෙට එක් කරගත්තා. ඒකට හේතුව තමන්ගේ කෑම පිඟාන කළමනාකරණය කර ගැනීමට උගන්වපු හොඳම දෙයක් මේක. ඒකට විශේෂත්වය මොකද්ද කිව්වොත් කොස්සට කල්පොල් වල කොස්සට අපි ඉවත් කරගත යුතුයි. ඉවත් කරලා පිඟානේ කොනකින් තියලා තමයි ආහාරයට ගන්න වෙන්නේ. එනම් මේ කොස්සට වල පොත්ත ඉවත් කළ යුතු බව, ඒ වගේම කෑම පිඟානේ වටේට මිරිස් කෑලි, ඊළඟ රම්පෙ කෑලි කරපිංචා ඉවත් කරන්න අවශ්‍ය බව, දරුවා අවශ්‍ය ප්‍රමාණයට ආහාර බෙදා ගැනීම වැදගත් කියන එක, මෙන්න මේ කියන්නා වූ දේවල් දරුවන්ට හොඳින්ම උගන්වන්න හොඳම කාලය මේක. ඒකට හේතුව ඔබ දරුවන් සමග විවේකීව නිවසේ ගත කිරීම නිසාම ඔබට පුළුවන් වෙයි මේ පුරුදු වෙනද වගේ අමාරුවෙන් එහෙම නැත්නම් කලබලයෙන් ආහාර ගත්තු රටාවක් නෙමෙයි අපිට මේ දිනවල තියෙන්නේ. ඒ නිෂ්කලංක ජීවිතය තුළ පුළුවන්කම ලැබෙයි දරුවන්ට උගන්වන්න කොහොමද තමන්ගේ කෑම පිඟාන නිසියාකාරව කළමනාකරණය කරගන්නේ කියලා. ඒ සඳහාත් ඔබට මේ කොස්සට කල්පොල් මාළුව උදව්වක් වෙයි කියලා හිතනවා. ඒ වගේම දරුවන්ට සකස් කර දෙන්න මේක සඳහා තෙල් එහෙම භාවිතා කරේම නැහැ මම. සමහරලාට අවශ්‍ය නම් අපිට පුළුවන් ටෙම්පරාදුව සිදු කරන්න. නමුත් මම එහෙම භාවිතා කරේ නැහැ. ඒකට හේතුව එහෙම අපේ ආහාර රසවත් කරන්න කියලා කිසිම විදියකින් අපිට අවශ්‍ය නැහැ නිරන්තරයෙන් තෙල් භාවිතා කිරීම. තෙල් නැතුව ඉතාම රසවත් ආහාර වේලක් නිවසේදීම ඔබට පිළියෙල කරගන්න එක ඒ තරම් අපහසු දෙයක් නෙමෙයි කියන එක මං හිතන්නේ ඔබට දැන් වැටහෙනවා ඇති. ඉතින් මේ තියෙන්නේ මම සකස් කරගත් කොස්සට කළුපොල් මාළුව. මේ කොස්සට කළුපොල් මාළුව අපේ අතීතයේ ඉඳලා පැවතුණු ඉතාම වටිනා ආහාරයක්. ඔබත් මේ වගේ කොස්සට කල්පොල් මාළුවක් සකස් කර ඔබේ කෑම මේසෙටත් එකතු කරගන්න විවිධත්වය කියන එක ඉතාම වැදගත්. ඒ විවිධත්වය තුළ ආහාර වැඩියෙන් පරිභෝජන කරන්න නැත්නම් ආහාර රස විඳින්න කැමති ඒ සඳහා මේක උදව්වක් වෙයි කියලා හිතනවා. එහෙමනම් බොහොම දෙහිමින්ම ස්තුතියි.